Welcome to Epel channel. Buyer කෙනෙක්ට refund එකක් ගියාට පස්සේ ඔයාට appeal කරලා ඔයාට පුළුවන් ඒක ඔයාගේ fave එකට හරව ගන්න ඔයාට වැරද්දක් නැත්තම්. මේ සම්බන්ධ ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මේක මේ channel එක බලන Epel follow කරන සහෝදරයෙක්ගේ experience එකක් මට කතා කරලා කියලා කිව්වා මේක බෙදා ගන්න තව කෙනෙක්ට ගොඩක් උදව් වෙයි කියලා. ඉතින් බොහොම ස්තුතියි කිව්වට. තමන්ගේ refund එකක් යනවා නම් ඒක තමන්ගේ පැත්තට අවාසියක් නම් තමන්ගේ පැත්ත හරිනම් තමන් ගිහිල්ලා කතා කරන්න ඒක. ඉතින් මේ විදිහට කතා කරගන්න පුළුවන් නම් තමන්ට තමන්ගේ ෆේවර් එකට මේක හරව ගන්න පුළුවන්. ඉතින් මම ඒක පෙන්නන්නම් ඒ සහෝදරයෝ උප ස්ක්‍රීන්ෂොට්ස් එක්කම thank you for reaching out කියලා මේ කස්ටමර් සපෝට් එක මෙලා තියෙන. යාගේ අවශ්‍ය කරන item එක මොකක්ද which item එක මේව කරලා තියෙනවා. Understand the tracking number shows delivered to the buyer's location. However their payment got refunded. ඒ කියන්නේ deliver වෙච්ච item එකකට payment එක refund වෙලා තියෙනවා. ඒක ඇත්තරම අපිට අවාසිදායක දෙයක්. රයිට්. එතකොට මේ වලදී කාලයක් තිබ්බ මේවට කතා කරන්නේ නැහැ. හරි බයයි කතා කරන්න. ඉතින් මම හිතන්නේ channel එක through guidance ඔය හැම දෙයක්ම තියෙනවා. මගේ channel එක විතර නෙමෙයි අනිත් ඒවලුත්. ඉතින් ඒවත් එක ගොඩක් කට්ටිය කතා කරනවා. හැබැයි අනවශ්‍ය දේවල්ට විදිහ කතා කරන්නේ නැහැ. තමන්ගේ අතේ තමන්ගේ පැත්තට වාසියක් තියෙනවා නම් පමණක් කතා කරන්න. Right. Please know this is not the experience we would want to have and we are here to make sure that all information will be looked into further. ඒක බලන්න කියලා. ඉතින් ඒකේ තියෙනවා ඒකේ I have good news for you. Your case is resolved and closed in your favor. Because after reviewing I was able to discover that the item has been delivered to අයට ඇවිල්ලා තියෙනවා. tracking එක යවනවා කියන්නේ ඒක තමයි. ඉතින් මේක $1.44ක් ගන්න item එකක්. ඒ වගේ item එකකට tracking තියෙන එක අනිවාර්යයෙන්ම ගන්න ඕන. ඒක තමයි වැදගත් වෙන්නේ. As a result you will be getting your full refund which will be routed to the original funding source. ඒ කියන්නේ Payoneer එකට එනවා කියලා තිබෙන්නේ මේ available වෙන funds එතකොට ඒකට Payoneer එකට යන්න පුළුවන්. Reviewing full refund original fund source used කියලා තියෙනවා. Thank you කියලා තියෙනවා. Right. ඊට පස්සේ තියෙනවා case එක close. case එක close කරලා තියෙනවා we reviewed this case and decided to issue the buyer a full refund. මේ කලින් එක තමයි මේක දාලා තියෙන්නේ buyer ට refund එක දාන්න. එතකොට තමයි මෙයා appeal කරලා තියෙන්නේ. දැන් මේ වගේ එකක් ආව ගමන් අපි එතකොට හිතනවා right අපරාධේ අපේ අතින් ගියා නේද කියලා. එතකොට අර වගේම delay වෙලා තියෙනවා. එතකොට refund එක ගියේ කියලා මේ සහෝදරය දැනගන්නවා. එතකොට ඔයා කෙලින්ම ඔයාට පුළුවන් appeal කරන්න. ඉතින් මේ appeal එක තමයි මේක we have granted your appeal. appeal එක grant කරලා තිනවා. After reviewing the case we decided to reserve the outcome reverse the outcome and grant your appeal. ඒක දාලා ඔක්කොම full refund එක you will receive refund of US 44.99 අර ගානම ලැබිලා තියෙනවා මේ සහෝදරයට. This case will not affect your seller performance and will remove any feedback that was posted to this item. හදිසි buyer මේකට negative එකක් දාලා තිබ්බනම් right මේක ආවේ නෑ කියලා හරි මොනවා හරි ඒ ඔක්කොම අයන් කරනවා seller performance වලට කිසිම issue එකක් වෙන්නෙත් නෑ. ඉතින් ඒ දේ ඒ සහෝදරයට කරගන්න පුළුවන් කතා කරපු නිසා. අනික අතේ වැරද්දක් නැති නිසා. ඉතින් මේ වගේ බය වෙන්න යන්න එපා. තමන්ගේ අතේ නැත්තම් කතා කරන්න අනිවාර්යයෙන්. Do not back away. කොයි වෙලාවෙ පස්සට යන්න එපා. කෙලඹ කියලා කතා කරන්න. කිසිම ගැටලුවක් නැතුව ඒවට හරියාකාර මුහුණ දෙන්න පුළුවන්. ඒවට අවශ්‍ය කරන ගයිඩන්ස් මේ channel එක ඇතුළේ උණු තරම් තියෙනවා. මේකත් එතකොට එක උදාහරණයක් අරගෙන තමන්ට ඒකට මුහුණ දෙන්න පුළුවන්. Once again thank you for that gentleman who's sent the images and experience to share with us. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. This channel එක Epel Hub. අපේ යක්ෂයා channel එකක් තියෙනවා, යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.